ජනපති සමාව හිමි වූ බොදු බලසේනා සංවිධානයේ මහලේකම් පූජ්‍ය ගලගේ ගොඩ අත්තේ ඥානසාර හිමියන් නිදහස ලැබුවා. උන්වහන්සේ අනතුරුව කෝට්ටේ ශ්‍රී කල්යාණි සාමග්‍රී ධර්ම මහා සංඝ සභාවේ මහානායක අතිපූජ්‍ය ඉත්තෑපානේ ධම්මාලංකාර නාහිමියන් බැහැදැකීමට නියමිත බවයි එම ස්ථානයට පැමිණ සිටි සිංහල අප ජාතික සංවිධානයේ කැදවුම්කරු පූජ්‍ය ජඹුරේවෙල චන්දරතන හිමියන් ප්‍රකාශ කළේ. ඥානසාර හිමියන් නිදහස් කිරීමට ජනාධිපති නියෝගය තමන් වෙත ලැබුණු බව බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල් TMJW තෙන්නකෝන්ද මාධ්‍ය වෙත ප්‍රකාශ කළා. ඥානසාර හිමියන් සිරගත කිරීමට හේතුව වූයේ මාධ්‍යවේදී ප්‍රගීත් එක්නැලිගොඩ අතුරුදහන් කිරීමේ සිද්ධිය සම්බන්ධයෙන් වන නඩුව හෝමාගම මහේස්ත්‍රාත් අධිකරණයේදී විභාගයට ගත් අවස්ථාවේදී බොදු බලසේනා සංවිධානයේ මහාලේකම් පූජ්‍ය ඥානසාර හිමියන් අධිකරණය තුළ කලාකාරී ලෙස හැසිරීමේ සිද්ධිය වාර්තා වීමත් සමගයි. එම සිද්ධිය වාර්තා වූයේ 2016 ජනවාරි 25 වනදාය. එවකට හෝමාගම මහේස්ත්‍රාත්වරයා ලෙස කටයුතු කළ කොළඹ කොටුව මහේස්ත්‍රාත්වරයා ලෙස වර්තමානයේ කටයුතු කරන රංග දිසානායක ඥානසාර හිමියන්ට එරෙහිව අභියාචනාදීකරණය හමුවේ චෝදනා 4 යටතේ පැමිණිල්ලක් ගොනු කළා. ඒ පිළිබඳ වසරකට ආසන්න කාලයක් පැවති නඩු විභාග අවසානයේ ඥානසාර හිමියන් එම චෝදනා 4 වර්ධකරු කරමින් උන්වහන්සේට වසර 19 බරපතල වැඩ සහිත සිර දඩුවමක් නියම කළා. දඬුවම සම්බන්ධයෙන් ඥානසාර හිමියන් ඇපෑලක් ගොනු කළද එම ඇපෑල ප්‍රතික්ෂේප වූ අතර පසුව උන්වහන්සේ ශ්‍රේෂ්ඨාධිකරණය හමුවේ අභියාචන පෙත්සමක් ගොනු කළා. පසුගිය වසරේ ඔක්තෝබර් 5 ත්‍රිපුද්ගල විනිසුරු මණ්ඩලයක් හමුවේ එම පෙත්සම කැඳ වූ අතර එහිදී විනිසුරු මඩුල්ල තීරණය කළේ එම අභියාචනය විභාගයට නොගෙනම ප්‍රතික්ෂේප කිරීමටයි. ඒ අනුව තම දඩුවම ලිහිල් කර ගැනීම හෝ අහෝසි කර ගැනීම සඳහා බොදු බලසේනා සංවිධානයේ මහාලේකම් ඥානසාර හිමියන්ට තිබූ අධිකරණමය අවස්ථා සියල්ල අවසන් වුණා. කෙසේ වෙතත් ඒ සම්බන්ධයෙන් හෝමාගම මහාධිකරණයේ ගොනු කළ අභියාචනයකට අනුව අදාළ සිර දඩුවම වසර 5 අත්හිටුවීමටයි අධිකරණය තීරණය කළේ. පසුව බොදු බලසේනා සංවිධානයේ නියෝජිතයින් පක්ෂ විපක්ෂ දේශපාලඥයින් සිවිල් සංවිධාන නියෝජිතයින් සහ ඥානසාර හිමියන්ගේ මව අවස්ථා කීපයකදීම ජනාධිපති සමාව යටතේ උන්වහන්සේ නිදහස් කරන ලෙස ඉල්ලීම් ඉදිරිපත් කළා. බන්ධනාගාරයෙන් නිදහස් වූ ඥානසාර හිමියන් ප්‍රකාශ කළ සිටියේ අන්තවාදයන් පරාජය කිරීමට ඉතා ඉවසීමෙන් සහ දුරුදර්ශීව කටයුතු කරන ලෙසයි. බන්ධනාගාරයෙන් නිදහස් වීමෙන් අනතුරුව පූජ්‍ය ඉත්තෑපානේ ධම්මාලංකාර නාහිමියන් බැහැදැකීමට උන්වහන්සේ එම විහාරස්ථානයට වැඩ සිටියා. එමෙන්ම තමන් රට හමුවේ හෙළි කළ කරුණු සියල්ල සත්‍ය වී ඇතැයි ඥානසාර හිමියන් මෙහිදී විශේෂ ප්‍රකාශයක් කළා. මෙවැනි තොරතුරු නැරඹීමට සහ දැනගැනීමට පල්ලහ රතුපාට බටනෙක ඔබලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම ඔබේ අදහසත් අපට කමෙන්ට් කරන්න, ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අපිව ලයික් කරන්න, මේ තොරතුරු අනිත් යාළුවන්ටත් බලන්න, මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අපි නොනිමි ලෝකයේ